ඔබනවතත් බදාදා නුගසවන සමගයි දැන් මේ බොහොම පින්බර මාසයක් වගේම මේ බොහොම උත්සවශ්‍රීයෙන් සපරන කාලයක් මොකද මේ මනාලියන්ගේ මංගල මාසෙ මේ මංගල මාසෙ අනිවාර්යෙන්ම ඔබට මේ මාසය ඇතුළත විවාහ මංගල උත්සව දෙකක් හෝ තුනක් යෙදිලා තියෙනවා ඒ වගේමයි මනමාලියෙක් වෙලා ඉන්න අය බොහොම උජාරුවෙන් ඉන්නේ මොකද මේ මාසෙ බොහොම හොඳ නැකත් යෙදිලා තියෙනවා ඔබ මනමාලියක් වෙන්න සූදානම් මනමාලයෙක් වෙන්න සූදානම්. ඒතකොට එදාට මම කොහොමද හැඩ වැඩ වෙන්නේ? මට මොන වගේ මෝස්තරද ගැලපෙන්නේ? අලුත් විලාසිතා මට ගැලපෙනවද? මේ වගේ ලොකු ප්‍රශ්නකින් ඉන්න පුළුවන්. ඒ හැමෝටම හොඳම වෙලාව මේ. මොකද ඒකට කදිමට ගැලපෙන ප්‍රවීණ රූපලාවණ්‍ය ශිල්පිනියක් අපි මැදිරියට කැඳවා ගත්තා. ඒ ගැන කතා බහ කරන්න. ඇය අපි ඊමීට කලිනුත් පදදනු සවනෙන් මුණ ගැහිලා තිනවා. ප්‍රවීණ රූපලාවණ්‍ය ශිල්පිනී චන්දිමා සඳවාලි. අයිබෝන්. අපි ඔබට ආරාධනා කළේ විශේෂයෙන්ම දැන් මේ දවස්වල තරුණියෝ අතරමං වෙනවනේ මට ගැළපෙන විලාසිතාව මොකක්ද මම මේකන විලාසිතාව මට ගැළපෙනවද මගේ මංගල දිනයේදී මම හැඩවෙන්න ඕනේ කොහොමද කියලා ඔබ රූපලාවණ්‍ය ශිල්පිනියක් විදියට මොන වගේ අත්දැකීම්ද තියෙන්නේ මේ ක්ෂේත්‍රයේ ඉන්නකොට මනමාලියන්ගේ තියෙන මේ ගැටලු ගැන ඔව් සුන්දරා ඉතින් මොකද අපි මනාලියක් වෙනවා කියන්නේ ජීවිතේ එක වතාවයි අපි යුවතියන් හරිම ගොඩක් බොහොම දීර්ඝ කාලයක් තිස්සේ තමයි මනාලියක් වෙන්න සූදානම් වෙනවා ඉතින් එතනදී මං හිතන්නේ ඒගොල්ලෝ මොනතරම් විදිහට සමහර විට පත්තරවලින් දැකලා මැගසින්ස් වලින් දැකලා මොන විදිහට ඒ තමන් හැඩවෙන විදිහ හිතුවත් හොඳම දේ තමයි තමන්ට විශ්වාසවන්ත රූපලාවන් ශිල්පිනියක් තෝරගෙන එයත් එක්ක සාකච්ඡා කරලා තමන්ට වඩාත් හොඳින් ගැලපෙන්නේ මොනවද කියන එක තෝරගන්න එක මොකද රූපලාවන් ශිල්පිනියයි අධ්‍යක්ෂකම් තියෙන්නේ. එයාගේ ඇඟේ හැඩයට මූණට මොන විදිහ ස්ටයිල්ද ගැලපෙන්නේ කියන එක සාරි වර්ගය තෝරගන්න ගියාම හෙයාර් ස්ටයිල් මේ හැමදේම රූපලාවන් ශිල්පිනියට එක්ක සාකච්ඡා කරලා තමන්ගේ කැමැත්ත අනුව ඒ දේවල් තෝරගත්තොත් හරිම වටිනවා. දැන් චන්දිමා මේ විදිහට ගැලපෙන යුවතියක් සුන්දර මනාලියක් ලෙසින් හැඩ ගන්වලා මැදිරියට ගෙනල්ලා ඉන්නවා. ඇය දෙවනි ගමනට සූදානම් කරලා තියෙන්නේ. එහෙම නේද? ඔව් වසුන්දරා. මේක දෙවනි ගමනට වගේම මදුසමයේ සඳහා පිටත් වෙන යෝධියෙකුටත් පාවිච්චි කරන්න පුළුවන් මේ විදිහට හැඩුනා. මොකද අද ගොඩක් වෙලාවට වසුන්දරා එක උත්සවයයි පවතින්නේ. ඒ කියන්නේ වෙඩින් එක විතරක් අරගෙන ඊට පස්සේ ඒගොල්ලෝ ගොයින් එක අර හෝම් කමින් එකක් විදිහට ෆොටෝස් වලට යනවා. අන්න ඒ වගේ අවස්ථාවකදී මේ වගේ සාරි එකකින් හැඩ වෙන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට දෙවෙනි දවසේදී වසුන්දරා අපේ සම්ප්‍රදාන කලයක නම් රතු පැහැය. ඉතින් එතනදී අපේ යෝතියන් අකමැති නම් රතු පැහැය අඳින්නට මේ වගේ වර්ණ තෝරගන්න පුළුවන්. දැන් බොහෝ දින රතු පාටින් ටිකක් ඉවත් වෙලා නේද? ගොඩක් වෙලාවට ඉවත් වෙලා නමුත් දෙමාපියන්ගෙන් පොඩි පොඩි ප්‍රශ්න එනවා. ඉතින් දෙමාපියෝ කැමති එයාගේ දියණිය එදා දවසේ දෙවන දවසේදී රතු පැහැයෙන්ම හැඩ වෙලා ඉන්නවා නම් නමුත් යෝතියන් කැමති වෙනස් වෙනස් වර්ණ වලට යන්න ඒක මම හිතන්නේ එයාට ඊට පස්සේ හරි වටිනා මේ සාරිය ඊට ප්‍රයෝජන ගන්න. මොකද රතු පැහැය වගේ සාරියක් ඇඳනම එදා දවසේ ඇඳලා එතනින් ඉවරයි. නමුත් මේ වගේ සාරියක් ඇඳද්දී මේ පර්පල් එකත් ග්‍රීන් එකත් මික්ස් වගේ සාරියක් ඇඳනම පසුවටත් එයාට මේ සාරියක ප්‍රයෝජන ගන්න පුළුවන්. දැන් ඉස්සලාන් තිබුණ මුළු සාරියම එක වර්ණයෙන්. හැබැයි දැන් එහෙම නෙමේ වර්ණ දෙකක් එකිනෙකට වෙනස් වර්ණ දෙකක් බොහොම ලස්සනට සංයෝජනය කරලා සාරි හදලා තිනවා. දැන් මේ වගේ සාරි තරුණ දියණියකට යුවතියකට ගැලපෙනවා නේද? අනිවාර්යයෙන්ම ඒගොල්ලොන්ට ඒක තවත් ලස්සන ඉස්මතු කරලා පෙන්වන්න මේ වර්ණ දෙකක් වගේ දෙයක් සංගලනය කරගත්තම හරිම ලස්සනයි. මොකද අපිට එතකොට මල් කලඹේ ඉඳලා හෙඩ් ඩ්‍රෙස් හැම දෙයක්මත් ඒවත් එක්ක මැච් කරලා ජුවලරි මැච් කරලා ලස්සනට මනාලියක් විදිහට එයාව හැඩ ගන්නන්නට පුළුවන් වෙනවා. අපි කතා කරමු මේ නිරූපණ ශිල්පිනියගේ හිස සැරසිල්ලේ ඉඳලා කොණ්ඩ විලාසිතාව කොහොමද වෙනස් කරේ? මායමි මගේ නිරූපිකාව. ඉතින් ඇගේ මෝනේ හැඩේ හැම දෙයක්ම සැල්ලිකිල්ලට අරන් තමයි මේ හෙයාර් ස්ටයිල් එක ඇයට යොදලා තියෙන්නේ. ඉදිරිපස මම ෆ්‍රින්ජ් එකක් විදිහට දාලා තියෙනවා. එතනදී ඉස්සරහා ටිකට වෙනම සිල්ව කලයකින් හෙයා එක්ස්ටෙන්ෂන් පාවිච්චි කරලා දාලා තියෙන්නේ. ඒ වගේම පිටිපස්ස බැක් කොම් කරලා පාතර වෙන තමයි මම හෙයාර් ස්ටයිල් එක කරලා තියෙන්නේ. ඇයි සිහින් උස යුවතියක්. ඉතින් එතනදී හෙයාර් ස්ටයිල් එකත් පොඩි වෙනම හෙයාර් පීසස් වෙනම අරගෙන රෝලර්ස් විදියට අරගෙන තමයි වෙනම සෙට් කරලා තියෙන්නේ. ඒ පිටිපස්සටත් මම හෙයාර් එක්ස්ටෙන්ෂන් පාවිච්චි කරලා ග්‍රීන් කලෙක පර්පල් කලෙක පාවිච්චි කරලා තියෙන්නේ. ඒ වගේම හෙඩ් ඩ්‍රෙස් එකත් ඒකටම ගැළපෙන විදියට හදලා සවි කරලා තියෙන්නේ. හොඳයි.
දැන් අපි පෙන්වන්න මයිමගේ මේකප් එක බලමු. මූණට දාලා තියෙන මේ මේකප් එකෙදි කොහොමද මේ ලස්සන ඉස්මතු කරලා ගත්තේ? ඔව් දැන් මයිමි පැහැපත් යෝතියක්. ඉතින් අපි හරිම සැලකිලිමත් වෙන්න ඕන විශේෂයෙන්ම බේස් එක කරගන්නකොට. ඒ මොකද එතනදී එයාගේ පැහැයට හරියටම ගැලප ගන්න ඕන. එහෙම නොවුනොත් ඒක විහිළුවක් වෙනවා. මොකද එයාට ඩවන්ට සුදු කරන්න ගියොත්, එහෙම නැත්නම් ඩාක් කරන්න ගියොත් එතන ලොකු විහිළුවක් වෙනවා. ඒ නිසා හොඳට අපි බේස් එක ගලප ගත්තට පස්සේ තමයි එයාගේ අයි මේකප් එකට ගියම මෙතනදී මයිමගේ අයි මේකප් එකේදී ටිකක් තද වර්ණ පාවිච්චි කළා. ඔව්. මොකද මෙතනදී සාරියේ කලර් එකම මට හිතුණා අයි මේකප් එක ටිකක් හොඳට ඉස්මතු වෙලා පේන විදිහට ඩාක් කරලා කරොත් ලස්සනයි කියලා. ඒ අනුව තමයි මම මයිමගේ ඇස් මේකප් කරේ. ඒ සඳහා මම වර්ණ කීපයක් පාවිච්චි කරලා තියෙනවා. සාරිකේ වර්ණ තමයි අපි ගොඩක් අයි ෂැඩෝස් වලට පාවිච්චි කරන්නේ. යාගේ හැම පැහැය ඒ දේවල් සැලකිලිට අරගෙන මෙතනදී යාගේ පර්පල් කලර් එකත් ග්‍රීන් කලර් එකත් ඒ අයි මේකප් එක ටච් කරලා දිලා තමයි අයි මේකප් එක කරලා තියෙන්නේ. සිල්වර් පොඩ්ඩක් එකකුත් දීලා ලිප්ස්ටික් තොල්ලා ලේක. ඔව් එයත් එහෙමමයි. අපි දෙතොල් ලැපෙනේ කරද්දි ඒ කෙනා මොන්ට ගැළපෙන විදියට අපි සමහර විට කෙනෙක්ගේ අනිවන් විද ලිප්ස් තියෙන්න පුළුවන්. ඒකට ගොඩක් හීනියට තියෙන්න පුළුවන්. අපි ඒ අනුව දැන් මයිම්ට ගැළපෙන විදියට මොන්ට ගැළපෙන විදියට ඉස්සල්ලාම අපි ඒ ලස්සට අවුට්ලයින් එක ඇඳගෙන ඊට පස්සේ තමයි ලිප්ස්ටික් පාවිච්චි කරලා තියෙන්නේ මෙජන්ට කලර් එකට ගැළපෙන විදියට සාරයකට. හොඳයි. ආභරණ තෝරා ගැනීමේදී මොන වගේ දේවල්ද හිතුවේ? මට හිතුණා පර්පල් එකෙන්ම ආභරණ පාවිච්චි කරන්නේ නැතුව. මොකද මේ සාරියේ බෝඩර් එකේ තියෙන සිල්වර් වර්ක් එක. ඉතින් ඒ අනුව මම සිල්වර් ජුවලරි තමයි පාවිච්චි කරේ. ටික සාමාන්‍ය ප්‍රමාණය, මධ්‍යම ප්‍රමාණය ජුවලරි. ගොඩාක්ම සිහිනුත් නැති හෙවි ජුවලරි නැතුව සාමාන්‍ය ප්‍රමාණය ජුවලරි පාවිච්චි කරලා එය හැඩගන්නවා තියෙන්නේ. ඔව්. නාලලට පොඩි ඕනමන්ට් එකක්, ඒ කියන්නේ මේ පොඩි තල්ලක් කොටසක් යොදලා තියෙනවා. ඒ වගේම ලොකු කරාබුත් තියෙනවා, ලොකු මාලකුත් තියෙනවා. මේක මේ වගේ ඇඳුමකට තමයි ගැලපෙන්නේ නේද? මේක හැම එකකටම දාන්න බෑනේ. මේක මසන්දරා මේ ඉන්දියන් ස්ටයිල් එකක්. හැබැයි සම්ප්‍රදානික ගතියෙන් බැහැර වෙලා ෆැෂන් පැත්තට. එතනදී ටිකක් ජුවලරි වැඩිපුර තියෙන්න ඕන මේ ස්ටයිල් එකේදී. ඉතින් යනවා තමයි මම ඒ ජුවලරි එයාට ගල්පගෙන තියෙන්නේ. හොඳයි. මේ ජැකට් එක සාරි හැට්ටේ. දැන් මේ අත් දිගට දාන විලාසිතා ගොඩක් අය දැන් ඉල්ලනවාද? ගොඩාක් යුතුයත් මං හිතන්නේ අපි හැඩ වෙන හැඩ ගන්න ගොඩාක් යුතුයෙන් අඳින්නේ දැන් මේ අත් දෙක දිගට දාලා. ඒකෙම ගොඩාක් පිරුණු බවක් එනවා යුතුයට. ඒක සිහින් කෙනෙකුට මතයක් තිබුණා දැන් අත් දෙක දිගට දැම්මම කෙට්ටු ගතිය සහ උස බව වැඩිපුර පෙන්නනවා කියලා. නමුත් ඒක එහෙම නෙමෙයි. දැන් අනිවාර්යයෙන්ම දැන් ගොඩාක්ම මිටි කෙනෙකුටත් ගොඩාක් උස කෙනෙකුටත් අත් දිගට දැම්මම ඒකෙන් එයාගේ මිටි කෙනා කොට කරලා තව පේනවා, උස කෙනා තව දික් කරලා පේනවා, උස කරලා පේනවා. නමුත් අපි සමහර අයට තව උස පේන තරමට ලස්සන අය ඉන්නවා වසන්දරා. එතනදී අපි ඒ අවබෝධය අරගෙන කරනවා. දැන් මායමි අපි දැක්කම ගොඩක් කෙට්ටු කෙනෙක්. නමුත් එයාගේ සිරුර හරි හොඳට හැඩේ හොඳින් ඉස්මතු වෙලා පේනවා. ඒ වගේ කෙනෙකුට අත් දෙක දිගට දාගත්තා කියලා ගැටලුවක් නැහැ. හැබැයි මසාගද්දි විවිධ විදකම තියෙනවා. ගොඩක් අත් කෙට්ටුයි නම් එය පිරන විදියට පාවිච්චි කරලා ඒ අත් මේ මසා ගන්නත් පුළුවන්. චන්දිමා, මම මේ නිරූපණ ශිල්පිනිය දුටු විගසම ඇයිගේ ලස්සන දැක්කේ මේ සාරිය අන්දලා තියෙන විදිහෙන්. ඒක මේ සාමාන්‍ය සාරිය අන්දන ක්‍රමයට වඩා ටිකක් වෙනස් කළා. හැබැයි ඒක හරි ලස්සනට කරලා තියෙනවා. ඇයි මේ වගේ දෙයක් කරන්න හිතුවේ? දැන් මගේ ප්‍රශ්නට උත්තර. මේ වගේ සාරි විලාසිතාවල යනකොට අපිට ගොඩාක් සැලකිලිමත් වෙන්න වෙනවා. ඒ ප්‍රධාන වශයෙන් මෙයාගේ සිරුර ගොඩාක් තරබාරු කෙනෙකුට, ඒ වගේම ගොඩාක් කෙට්ටු කෙනෙකුට මේ වගේ ස්ටයිල් එකක් නම් ගැලපෙන්නේ නැහැ සුන්දර. මොකද ටිකක් ඇඟ විවර වෙලා තියෙන්නේ. ඒ නිසා මේ වගේ මයුමිගි වගේ සිහින් හැඩ සිරුරක් තියෙනකොට තමයි මේ විදිහට ගැලපෙන්නේ. සාමාන්‍ය සාරිය අඳින්න විදිහටම අරගෙන අපි ප්ලීට් එකක් විදිහට ගොඩක් මේ හදලා හීනි තනි ප්ලීට් එකක්. හීනි තනි ප්ලීට්. ඒ කියන්නේ බෝඩර් එක විතරක් පේන විදිහ තමයි හීනියට හදාගෙන තින්නේ. ඒ විදිහට කරලා ඒ පටන් ගන්න තැන බ්‍රෝච් එකක් දාලා ලස්සනට හැඩ ගන්නවලා තින්නේ. ඇගේ ශරීරයේ හැඩය හොඳින් ඉස්මතු වෙලා පේන විදිහට. මල් කලඹ. ඔව් මල් කලඹටත් සාරියේ වර්ණ පාවිච්චි කරලා තියෙනවා. එතනදී මම සාරි වර්ණට වඩා පොඩ්ඩක් ලයිට් කරලා තියෙනවා වර්ක් එක. මොකද ඒක ටිකක් හයිලයිට් වෙලා පේන්න ඕන නිසා. එහෙදිත් ග්‍රීන් එකත් මේ ඒතරදී පර්පල් එකත් මික්ස් වෙන විදියට තමයි කරලා තියෙන්නේ. ඒ සඳහා විශාල මල්
කුඩා මල් පාවිච්චි කරලා තියෙනවා ඒත් ඕකිඩ් මල් වර්ග එතනදිත් ඒ අපි මල් කලම් සකසා ගද්දිත් එයාගේ උස මහත ඒ දේවල් සැලකිලිට අරන් තමයි පාවිච්චි කරන් තින්නේ මේ කෘතිම මල් එක කලම්බ තමයි යට දිලා තියෙන්නේ ඔව් කොහොමදක් දෙවනි ගමනේ දේසහනෙක් මෙන්නදි කෘතිම මල් කලම්බක් පාවිච්චි කරනවා සමහරක් අය ඉල්ලනවා අපෙන් ඒ සඳහා මේ ස්වභාවික මල් කලම්බක් බොහෝ විට ගන්න කෘතිම මල් කලම්බක් දැන් සාම්ප්‍රදායික උඩරට ඇඳුමෙන් මුල් දවසේ සැලසෙන කෙනෙක්ට අතර මේ වගේ ලොකු වෙනසක් කරන්න පුළුවන් දෙවනි ගමනට හෝ නික්ම යමේ අවස්ථාවේදී දැන් බලාගෙන ඉන්න ඔබ අපි නරඹන ඔබ මේ සම්බන්ධයෙන් ගැටලුවක් නැගිලා තියෙනවා නම් එහෙම නැත්නම් මේ විදිහට සැරසෙන්න උපදෙස් ලබා ගන්න කැමති නම් අපි ලබා දෙනවා චන්දිමාගේ දුරකථන අංකය චන්දිමා සඳමාලිට ඔබට පුළුවන් අම්බ තන්න 0718-498-448 තමයි චන්දිමා සඳමාලිගේ දුරකථන අංකය. මොන චන්දිමා ලස්සන උත්සාහයක් ලස්සන නිර්මාණයක් අපිට පෙන්වුවාට බොහොම ස්තුතියි කියන ගමන් ඔබට මැදිරියෙන් සමුදෙනවා. ආයුබෝවන්.